හායි කොහොමද ඔයගලන්ට අද මම ඔයගොල්ලෝ එක්ක ෂෙයා කරන්නේ ලෝකේ දැනට තියෙන ෆාස්ටස්ට්ම බයික් පහ ගැන. ඔයගොල්ලෝ දන්නවද මේ බයික් වල සමහරක් බයික් වලට කාර් එන්ජින් දාලා හදලා තියෙනවා. ඒ වගේම තව සමහරක් බයික් වලට ටර්බයින් ප්ලේන් එන්ජින් එක දාලා හදලා තියෙනවා. ඉතින් මේ මොන බයික්ද කියලා දැනගන්න ඕන නම් මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් please අදම subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එකත් press කරන්න අමතක කරන්න එපා. පස්වෙනි බයික් එක තමයි Honda CBR 1100 XX Blackbird. මේ බයික් එකේ තියෙන එන්ජින් එක 1100cc liquid cooling තියෙන inline cylinder 4ක එන්ජින් එකක්. ඔයගොල්ලෝ දන්නවද මේ බයික් එකට පැයට කිලෝමීටර 304ක වේගකින් යන්න පුළුවන්. මේ බයික් එක ස්පීඩ් එක මූලික කරන් තමයි හදලා තියෙන්නේ. කම්ෆර්ටබල් පැත්ත නම් පොඩ්ඩක්වත් නැහැ. ඒ වගේම මේ බයික් එකට 0 ඉඳන් 100ට තත්පර 2.8කින් යන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට හිතා ගන්න පුළුවන් කොච්චර ෆාස්ට් කියලා මේ බයික් එක. ඒ වගේම මේ බයික් එක ලීසියෙන් නම් කැඩෙන්නේ නැහැ. අශ්ව බල 153ක් ජෙනරේට් කරනවා. ඔයගලන්ට මතක ඇති මගේ කාර් වීඩියෝ එක කලින් ඔයගොල්ලෝ බැලුවා නම් ඇලියොන් එකකුත් හදන්නේ අශ්ව බල 109යි. ඉතින් ඔයගලන්ට හිතා ගන්න පුළුවන් මේ බයික් එක කොච්චර ෆාස්ට් කියලා. හතරවෙනි බයික් එක තමයි Kawasaki Ninja S2R. මේ බයික් එකට පැයට කිලෝමීටර 355ක වේගයකින් යන්න පුළුවන්. මේ බයික් එකට තියෙන්නේ 998cc liquid cooling inline 4 cylinder DOHC 16 valve engine එකක්. ඒ වගේම මේක super charge. මේක ප්‍රොටෝටයිප් තමයි හැදුවේ. හැබැයි දැන් වෙනකොට ප්‍රොඩක්ෂන් කරලා තියෙනවා. හැබැයි මේක පාරේ පදින්න බෑ. මේ බයික් එක ඔයගලන්ට ට්‍රැක් විතරයි මේ බයික් ජාතිය පදින්න පුළුවන්. ඒ වගේම 0 ඉඳන් 100 තත්පර 2.5කින් මේ බයික් එකට යන්න පුළුවන්. අශ්ව බල 197ක් මේ බයික් එක ජෙනරේට් කරනවා. තුන්වෙනි බයික් එක තමයි MTT Turbine Superbike Y2K. මේ බයික් එකට පුළුවන් පැයට කිලෝමීටර 443ක වේගයකින් යන්න. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවද මේ බයික් එකට Royal Royce Turbo Shaft engine එකක් තමයි හයි කරලා හදලා තියෙන්නේ. ඒ කියන්නේ ප්‍රමාණයෙන් අඩු plain turbine engine එකක් තමයි මේ බයික් එකට හයි කරලා තියෙන්නේ. ඒ වගේම මේ බයික් එකට 0 ඉඳන් 100ට තත්පර 2.5කින් යන්න පුළුවන්. ඒ වගේම මේ බයික් එක RPM 52000කුත් අශ්ව බල 320ක් මේ බයික් එක ජෙනරේට් කරනවා. ඉතින් ඔයගලන්ට හිතා ගන්න පුළුවන් කොච්චර මේ බයික් එක ෆාස්ට් කියලා. දෙවෙනි බයික් එක තමයි Suzuki Hayabusa. මේ බයික් එක පැයට කිලෝමීටර 396ක වේගයකින් යනවා. මේ බයික් එක තමයි 20 වෙනි සියවසේ ෆාස්ටස්ම බයික් එක කියලා ගිනස් පොතේ තියෙන්නේ. ඉතින් all is gold කියනවනේ. ඉතින් එහෙම බැලුවම මේ බයික් එක තමයි මගේ ආස්ම ෆාස්ටස් බයික් එක. ඉතින් මේ බයික් එකේ එන්ජින් එක 1340cc 4 cylinders dual throttle valve එන්ජින් එකක් තමයි මේ බයික් එකට තියෙන්නේ. ඒ හන්දා හැම වෙලාවෙම හොඳම performance මේ බයික් එකේ එන්ජින් එක දෙනවා. ඉතින් මේ බයික් එකට 0 ඉඳන් 100ට තත්පර 2.6කින් යන්න පුළුවන්. ඊට අමතරව 197 අශ්ව බල 6750යි RPM මේ බයික් එක ජෙනරේට් කරනවා. පළවෙනි බයික් එක තමයි Dodge Tomahawk. මේ බයික් එකේ ස්පීඩ් එක පැයට කිලෝමීටර 560ක වේගයකින් යන්න පුළුවන්. මේ බයික් එක නිකන් කාර් ඇන්ඩ් බයික් වල හයිබ්‍රිඩ් එකක් වගේ. මම ඒක හයිබ්‍රිඩ් එකක් කියලා කියන්නේ මොකද මේ බයික් එකට හයි කරලා තියෙන්නේ Dodge Viper Super car engine එකක්. මේ කාර් එකට හයි කරලා තියෙන්නේ 8.3 ලීටර් 10 cylinder engine එකක්. ඉතින් ඔයගලන්ට හිතා ගන්න පුළුවන් ඇති මේ බයික් එක කොච්චර ෆාස්ට් කියලා. මම ඔයගලන්ට පොඩි දෙයක් කියලා දෙන්නම්. වාහනවල ස්පීඩ් එක වාහනේ බරට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා. ඔයගොල්ලෝ දන්නවා ඇති වාහනවල නිපදවන අශ්ව බල ගාන බෙදන්න ඕනේ වාහනේ බර ටොන් ගානේ. එතකොට ඔයගලන්ට පුළුවන් ඕනම වාහනයක් ජෙනරේට් කරන පවර් එක හොයාගන්න. ඉතින් මේ බයික් එකේ Viper එන්ජින් එක ජෙනරේට් කරනවා අශ්ව බල 500ක්. බයික් එකේ බර ගොඩාක් අඩු හන්දා මේ බයික් එක කොච්චර ෆාස්ට් ඇද්ද? ඒ වගේ මේ බයික් එකට 0 ඉඳන් 100ට තත්පර 1.7කින් යන්න පුළුවන්. එච්චර ස්පීඩ් එකක් තියෙන හන්දා මේ බයික් එක ඇමරිකාවේ පාරවල් වල පදින්න තහනම්.
ඉතින් ඔයගොල්ලොත් මොනවද මේ fastest bike ගැන හිතන්නේ කියලා ඔයගලන්ගේ අදහස් අනිවාර්යයෙන්ම මාත් එක්ක share කරන්න. ඉතින් ඔයගොල්ලෝ තාම මාව subscribe කරලා නැත්නම් please අද මාව subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එකත් press කරන්න අමතක කරන්න එපා. ඉතින් මම ආයෙ තව දවසක මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔයගලන් හම්බ වෙන්නම්. ඔයගොල්ලෝ මාත් එක්ක මෙච්චර වෙලා හිටියට thank you. ඔයගලන්ට සුබ දවසක්.